වෙලාවට කොටුවෙන් නුවරට ට්‍රේන් එකක් තියෙනවද? Is there a train to Kandy at this time from Port? ඔයාලට බස් එකේ විතරක් නෙමෙයි යන්න වෙන්නේ. කෝච්චියත් යන්න වෙනවා ඉඳලා ඉట్లా හරි. ඉතින් ඔයගේ වෙලාවක පොඩ්ඩක් ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්නත් එක ඉංග්‍රීසියෙන් කතා කරන්න තිබ්බොත් ගොඩක් හොඳයි නේද? ඉතින් ඒක නිසා මම අද මේ වගේ වීඩියෝ එකක් ගෙනාවා පොඩ්ඩක් බලන්න. ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මගේ අද මේ 8 වෙනි පාඩම. ඉතින් දිගටම රැඳිලා ඉන්න ඔයාට අවශ්‍ය සියලුම ස්පෝකන් ඉංග්‍රීසි වලට අවශ්‍ය සියලුම දේවල් සරල විදිහටම ගන්නනවා. මම හිතන්නේ ඉන්ටර්සිටි ට්‍රේන් එකක් තියෙනවා 3:30ට විතර. මට කිව්වා 1:30ට එක්ස්ප්‍රස් ට්‍රේන් එකක් තියෙනවා කියලා. I was told that there is an express train at 1:30. නෑ ඒක එක්ස්ප්‍රස් ට්‍රේන් එකක් නෙමෙයි. ඒක ස්ලෝ ට්‍රේන් එකක්. No, that's not an express train. It is a slow train. එහෙමද? එහෙනම් ඒක ඉතින් නුවරට යන්න සෑහෙන වෙලාවක් යයි නේද? Is it so? Then that will take much time to go to Kandy, no? අනිවාර්යෙන්ම පැය 4කට වඩා යනවා. Definitely more than 4 hours. එහෙනම් බස් එකේ යන්නේ හොඳයි වගේ. Then it's better to go by bus. ඔයාට private bus stand එකකින් intercity බස් එකක් ගන්න පුළුවන්. You can take an intercity bus from the private bus stand. ඒක හොඳයි. නැත්තම් කාලේ නාස්ති කර කර මට පැය ගණන් මගේ ඉන්න වෙයි. That's good. Otherwise I will have to be on the road for hours wasting time. මේක නම් ඔයා අහලම නැතුව ඇති. දැන් බුලත් පිටක් හදන එකක් ගැන ඉංග්‍රීසියෙන් කවදාවත් ඔයා කතා කරලා තියෙනව අහලා තියෙනවද? ඕන් ඒ වගේ එකක් මම ගෙනල්ලා තියෙනවා. දැන් බලන්න මේ සංවාදය කොහොමද කියලා. බුලත් එප්පුව කොහෙද? Where is the bitter tray? දැන් ඔයාට ඕන නම් මේ ගිරේ කොහෙද කියලා අහන්න මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Where is the areca nut cutter? ඔයා මොනවද කරන්න යන්නේ? What are you going to do? මම බුලත් ටිකක් කන්න යන්නේ. I am going to have a chew. මෙතන chew කියලා කියන්නේ බුලත් ටික කියන එකට. ඉන්න මම විටක් හදන්න. අර ගිරේ ගන්න. Wait, I will prepare a chew. Take that areca nut cutter. ඉන්න එයා විටක් හදයි. අර ගිරේ ගන්න. Wait, he will prepare a chew. Take that areca nut cutter. දැක්ක නේද මම I වෙනුවට he දාලා වාක්‍ය වෙනස් කරලා කිව්වා. ඒ වගේ වලටත් මම හදලා කියන්න පුළුවන් තව කෙනෙක් එහෙම කරනවා නම් එයාගේ නම මොකක් හරි දාලා. ඒක මොට්ටයි. හොඳට කැපෙන්නේ නැහැ. It is blunt. It doesn't cut properly. මොනවා කරන්නද? අපි කොහොම හරි වැඩේ කරමු. What to do? We will serve the purpose. ගොඩක් හුණු ගන්න එපා. නැත්තම් මගේ දිව පැලෙයි. Do not smear much tuna, otherwise my tongue will get irritated. මෙතන tongue කියලා කියන්නේ දිවට. හරි මම චුට්ටක් ගන්නම්. Right, I will smear only a little. ඔයා දුම්කොළ දැම්මද? Did you put tobacco? ඔව් පොඩි කෑල්ලක්. Yes, only a little piece. අයින් කරන්න ඒක. මම කැමති නෑ දුම්කොළ වලට. Remove it. I hate tobacco. එනසල් කරාබනටි එහෙම. How about cardamom and clove? එනසල් වලට කියන්නේ cardamom කියලා. කරාබනටි වලට කියන්නේ clove කියලා. CLOVE. ඒවා හොඳයි. They are okay. එහෙනම් මෙන්න ගන්න. Then here, take.
ඉතින් මම අද ඔයාලට ගෙනාවා සාමාන්‍ය ඔයගලන්ට අහන්න නොලැබෙන જાතියේ ඉංග්‍රීසි සංවාද දෙකක්. ඉතින් අදට මම මේ පාඩම මෙතනින් නවත්තනවා. ඔයාලට දැන් මේක විනාඩි 5ක් පහමාරක විතර දෙබස් කණ්ඩයක් යන්නේ. ඉතින් ඒක දවස ගානේ වලට ප්‍රැක්ටිස් කරන්න හරි ලේසි. ප්‍රැක්ටිස් කරලා ගොඩක් දුරට වැඩි කාලයක් යන එකක් නැහැ. ඔයාලට ඉතින් ඉංග්‍රීසි කතා කරනවා කියන එකට මං හිතන්නේ මම හැමතිස්සෙම කියන වගේ මාස 2-3ක් යනකොට මේ පොඩ දවසකට විනාඩි 5-10 වගේ අරගෙන පාඩම් කරගත්තොත් ඔයාලට වැඩි කාලයක් යනකල් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා කියලා මට සහතිකයි. ඉතින් තාමත් ඔයා මාව subscribe කරේ නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. අදට කතාව මම මෙතනින් අවසන් කරනවා. ඔයාලා සැමටම සුබ දවසක්.